विपक्ष नायक समगी जनबल वेगे नायक गालु डिस्ट्रिक्ट समगी वनिता समुलुव गालु समनल क्रीडांगणयदी अद पस्वर वे पवत्वुना मेन्नेस मगे गेदरटा दापु ACL फायर गार ඒ විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් සජිත් ප්‍රේමදාස මහත්මයාගේ සම්ප්‍රාප්තිය සිදුවන මොහොත සජිත් ප්‍රේමදාස මහත්මයාට උදායි රැසෙ රටටමයි සජිත් තව දින 200ක් යන්නට පෙර කවුරු කැමති වුණත් අකමැති වුණත් ජනාධිපති මැතිවරණය පැවැත්තිය යුතුව තිබෙනවා මෙච්චර කල් ජනාධිපති වරණයක් පවත්නකොට එක එක වේදිකාවට ඇවිල්ලා එක එක අපේක්ෂකයින්ට උදව් කරන්න කියලා මගුල් කපුකම කරපු උදවිය දැන් කියනවා මේ පාර මගුල් කපුකම වෙනුවට එයාලගේ කෙනා තමයි හොඳම මනමාලියා කියලා සටනට එන්න ලෑස්ති වෙලා ඉන්නවා කියලා කියන හැටි අපි දකිනවා නමුත් කපුවා මනමාලියා වුණාට කවුරු කොහම ආවත් වැඩියෙන්ම කාන්තාවන් වෙනුවෙන් හඬ නගන නායකයා වැඩියෙන්ම කාන්තාර ප්‍රශ්න ගැන වැටහීමක් ඇතුව ඉන්න නායකයා ඒවට විසඳුම් සහිතව වැඩපිළිවෙළක් වලක් සහිතව ඒ වෙනුවෙන් සැබෑ ඌමනාවක් තිබෙන ජාතික නායකත්වයේ තියෙන වෙන කොහෙවත් නෙමෙයි අපේ නායක සජිත් ප්‍රේමදාස මැතිතුමා ළඟයි සමහරු රටේ හතර වටෙන් සෙනගැදලා රැස්සීම් තියෙන මේ ගාඩු දිස්ත්‍රික්කයේ අද මේ රැස්සීමට වෙන පිට දිස්ත්‍රික්ක එකකින් සෙනගැද්දේ නැහැ හතර මායිම ඇතුලෙන් සෙනගගෙනලා මේ වගේ සාර්ථක එකම හිස්කොඩක් බවට පත් වෙන පුතු මදි වෙන ඉඩ මදි වෙන මේ තරම් උද්‍යෝගයක් තියෙන පිරිසක් ඒකරාශී කරගෙන රැස්සීමක් තියන්න පුළුවන් එකම පක්ෂ සමගී ජන බල වේගයයි ඔගලන් දැක්කහම කවි සිතුවිලි තමයි පහළ වෙන්නේ කෙසේ කියම්දෝ අද මේ සිරිය වනම්දෝ සමහරක් කියන ගණිකා වෘත්තිය නීතිගත කරන්න ඕනි කියලා ආණ්ඩුව කියනවා අවුරුදු 22 තරුණයාගෙන් අපයෝජනයට ලක් වෙන ගෑනු ළමයාගේ වයස අවුරුදු 14 වුණත් කමක් නැහැ කියලා මේ අපයෝජනය සාධාරණීකරණය කරන්නට ජනතා විමුක්ති පෙරමුණත් රනිල් වික්‍රමසිංහ ප්‍රමුඛ මේ නඩේ ආණ්ඩුවත් ගේන යෝජනා සජිත් ප්‍රේමදාස මහත්මයා ඒ වෙලාවේදී කතා කරනකොට එතුමාට කිව්වා පෑඩ්මෑන් කියලා සමච්චලයට ගත්තා හැබැයි දැන් ආණ්ඩුවත් පිළිගන්නවා සනීප ආරක්ෂක තුවායක් ගන්න නැති හින්දා ළමයි ඉස්කෝලේ යන්නේ නැහැ අපිට ජාතික ආරක්ෂාව ඕනේ අපිට මේ සනීප ආරක්ෂාව වැඩක් නැහැ කිව්වා කෝයේ සුදු නෝනලා කොහොම හරි ඉන්න හිටින්න රටක් හොයන්න ගිහිල්ලා මේ රටේ 150කට ආසන්න කාන්තාවන්ට සනීප ආරක්ෂක තුවායක්වත් නැතුව ගියා දැන් ගෝඨාභය දෙක නාටකය ඇවිත් තියෙනවා අනුර කුමාර දිසානායක එදා ගෝඨාභය රාජපක්ෂ හිටගෙන කියපු දේවල් අද අනුර කුමාර දිසානායක දුව දුව කියනවා පාර්ලිමේන්තුව ඇතුලේ කියනවා කාන්තාව වට කරගෙන කියනවා රට රටවල් වල ගිහින් කියනවා ආයර් සැරයක් මේ කාන්තාව එක මිනිට රැවටුණොත් කන්න වෙන්නේ පරණ පරිප්පුවම තමයි ඒ නිසා මේ දකුණට ඇවිල්ලා ජනතා විමුක්ති පෙරමුණට කියන්න පුළුවන්ද කියන එක ප්‍රශ්නයක් කාන්තාව රජ කරන්න කියලා කරන්දෙණියේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීතුමිය කුඩා දැරියක් හිටියා පඩිපෙලේ බෙල්ලෙන් ඇදගෙන ගිහිල්ලා පාරේ තියලා ඝාතනය කරපු ජනතා විමුක්ති පෙරමුණ කාන්තාවන් සහ ඒ අයගේ බලය සම්බන්ධයෙන් කතා කරන්නේ රෙදි ඇදගෙනද කියලා ස්මාර්ට් කාන්තාව අපි නිර්මාණය කරනවා මේ රටේ පෙර පාසල් අධ්‍යාපනය අපි ශක්තිමත් කරනවා කාන්තා කේන්ද්‍රීයව ජනතාව සවි බල ගන්නන ජනතාව ශක්තිමත් කරන වැඩසටහන් අපි ක්‍රියාත්මක කරනවා ශ්‍රම බලකායේ කාන්තාවන් ඉන්නේ 134යි අපි මේක කෙසේ හෝ 150ට ගේන්නට ඕන විශේෂයෙන්ම කාන්තාවගේ සෞඛ්‍ය සම්පන්න භාවය ශක්තිමත් කරන්නට 100%කටම ඒ ලබා දිය යුතු සෞඛ්‍ය උපකරණ ඒ සනීප ආරක්ෂකතුවා අපේ රජයක් යටතේ නොමිලේ ලබා දෙන්නට අපි අනිවාර්යෙන්ම කැප වෙනවා පහුගිය දවස්වල මට චෝදනාවක් ආවා මම වැඩිපුර පාර්ලිමේන්තුවේ කතා කරනවායි කියලා මම පාර්ලිමේන්තුවේ කතා කරන්නේ මගේ අයිතියවත් මගේ පවුලේ සමාජිකින්ගේ අයිතියවත් වෙනුවෙන් නෙවෙයි මේ රටේ ලක්ෂ 220ක් ජනතාවගේ අයිතිය වෙනුවෙන් වර්තමාන රජය පෙබරවාරි 13 වෙනිදා ගැසට් පත්‍රයක් පල කරා දණ්ඩ නීති සංග්‍රහයේ වෙනසක් කරන්න මොනවාද මේ වෙනස්කම් අපේ දැරියන්ට ලිංගික ක්‍රියාදාමයන් වලදී කටයුතු කිරීමේ වයස අවුරුදු 16 සිට අවුරුදු 14 දක්වා අඩු කිරීම. ඔන්න කාන්තාවන් රැකගන්න ආණ්ඩුව කරන දේවල්. කාන්තාවට අතවර කරපු පිරිමි පාර්ශවයේ පුද්ගලෙක් 22 දඩුනම් ඒ පුද්ගලයාට ලබා දෙන දනුවම ලිහිල් කිරීම. එතනින් අතර වුණෙත් නැහැ. කාන්තා දූෂණය වෙනුවෙන් විශේෂිතව තිබුණු ඒ නීති පද්ධතිය කාන්තා දූෂණය පිරිමි දූෂණය දෙක එකට එකතු කරලා කාන්තාවගේ අයිතිය බාල්දු වෙන ආකාරයට නීතියක් සම්පාදනය කරන්නට මේ ආණ්ඩුව කටයුතු කරා ඊයේ දවසේ මේකට විරුද්ධව මම පාර්ලිමේන්තුවේ හඬක් නැගුවා
සතුටෙන් කියන්නට ඕන අද දවස වෙනකොට විජේදාස රාජපක්ෂ අධිකරණ ඇමතිවරයා කියනවා එයා මේක ඉල්ලාස් කරගන්නවයි කියලා පුරුෂ පාර්ශවයට වැඩිය දරු කැක්කුමක් තිබෙනවා කාන්තා පාර්ශවයේ ගෙදර බුදුන් අම්මා කියන්නේ ඒකයි අනාගත අපේ රජයක් තුල සහනාධාර වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරනකොට ලබා දෙන හැම සහනාධාරයක්ම ගෘහයේ සිටින ගෘහණියට ලබා දෙන්නට අපි කටයුතු කරනවා කියන එක මම මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා පිරිමියා කවුරුත් මාත් එක්ක තරහ වෙන්න එපා පැහැදිලි පොරොන්දුවක් මම ලබා දෙනවා කාන්තා පරපුර වෙනුවෙන් වෙනමම ජනාධිපති කාර්ය සාධක බලකායක් අපි පිහිටවනවා කාන්තා පරපුර වෙනුවෙන් වෙනමම කාන්තා කොමිසමක් අපි පිහිටවනවා මම ඔබට කියන්න කැමතියි මේ රටේ දේශපාලන ඉතිහාසයේ වැඩියෙන්ම කාන්තාවන්ගේ අභිවෘද්ධිය සමෘද්ධි උදා කරන්නට වාර්තාගත සේවාවක් කරපු ආණ්ඩුව බවට සමගි ජන බලවේගය පත් වෙනවා කියන එක මම මේ අවස්ථාවේ කියන්න කැමතියි